ගොඩක් කට්ටිය අහනවනේ Uber වල කොහොමද ඩිරෙක්ෂන් දාන්නේ කියලා. Uber වල ඩිරෙක්ෂන් දාන්නේ මෙන්න මෙතන මේ සර්ච් අයිකන් එකක් තියෙන්නේ. මේ සර්ච් අයිකන් එකෙන් මෙතනින් අපිට යන්න ඕන දිහා එතනින් ටයිප් කරන්න පුළුවන්. නැත්තම් මගේ මේ කලින් අරගත්ත ඒවා තියෙනවා මෙතන. මං මහරගමට යන්න ඕන හින්දා මං මහරගම කියලා මෙතනින් සිලෙක්ට් කරලා මෙතනින් නැවිගේට් ඔප්ෂන් එක දෙනවා. ඉතින් අපිට හරියටම ඒ දාපු ඩිරෙක්ෂන් එකටම හයර්ස් එන්නේ නෑ. ඉතින් බලලා ගන්න ඕනේ. ඔයාලට ඩිරෙක්ෂන් අයින් කරන්න ඕන නම් මෙතන you are online එකෙන් ගිහිල්ලා දැන් මෙතන වත්තගෙදර රෝඩ් කියලා තියෙනවා. එතනින් no destination කියලා. එතකොට ඩිරෙක්ෂන් අයින් වෙනවා.